තොරතුරු වෙනත් අයෙකු හෝ වෙනත් පරිසරයක් සමග හුවමාරු කර ගැනීම තොරතුරු sannivedana ලෙස හඳුන්වනවා. ඈත අතීතයේ පටන්ම මිනිසා දත්ත සකස් කර තොරතුරු ලබා ගැනීමත් එම තොරතුරු හුවමාරු කර ගැනීමත් කළා. නමුත් ඔවුන් බොහෝ දුෂ්කරතාවලට මුහුණ පෑවා. ඉතින් ඒ නිසා මිනිසා තොරතුරු නිර්මාණයට sannivedanයට පහසු ක්‍රම හොයන්න පටන් ගත්තා. මේ වන විට නවීන ක්‍රම මිනිසා සොයාගෙන තියෙනවා. දත්ත සකස් කර තොරතුරු බවට පත් කිරීමටත් ඒවා ගබඩා කර ගැනීමටත් හුවමාරු කර ගැනීමටත් තාක්ෂණය විවිධාකාරයෙන් යොදා ගන්නවා. මෙය තොරතුරු හා sannivedana තාක්ෂණය ලෙස හඳුන්වනවා. දැන් අපි බලමු අතීතයේ සිට අද දක්වා තොරතුරු තාක්ෂණයේ විකාශය.